අයිබෝන් යන්න ඔයාලා මේක තුලානේ SLD YouTube channel එකත් එක්කයි මේ වීඩියෝ එකෙන් ගෙන ඔයාලගේ ෆෝන් එකට security එකක් දාගන්න පුළුවන් සුපිරිම app එකක් ගෙන වීඩියෝ එකක් යාළුවනේ ඔයාලා අපි app එක ගැන කතා කරමු වීඩියෝ එකට ගිහිල්ලාම ඔයාලා තාමත් SLD YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න ඉස්සර තියෙන bell icon එක touch කරලා තියන්න අපි මේ කතා කරන වීඩියෝ එකට හරියල්නේ මේ ඇප් එකේ නම තමයි W2MP කියන ඇප් එක යාළුවනේ මේ ඇප් එකෙන් ඔයාලට ගොඩක් දේවල් කරන්න පුළුවන් ඔයාලගේ ෆෝන් එකට සිකියුරිටි එකක් දාගන්න පුළුවන් ඒ කියන්නේ ඔයාලගේ ෆෝන් එක ඔයාලා කොහේ හරි තියලා තියෙද්දි හරි නැති වුණොත් හරි නැත්නම් ඔයා නොදන්න කෙනෙක් අතර ගියොත් හරි ඔයාලගේ ෆෝන් එක ඔන් කරන්න යනකොට එයාගේ ෆොටෝ එකක් සහ ඒ ඔන් කරපු විස්තර ඔයාලා මේ ඇප් එකෙන් හොයාගන්න පුළුවන් යන්න අපි බලමු කොහොමද මේ ඇප් එකේ settings හදාගන්න කියලා බලමු Google Play Store එකට ගිහිල්ලා WTMP කියන ඇප් එක search කරලා මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්න යාළුවනේ මම මේ විදිහට WTMP කියන ඇප් එක මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්න යාළුවනේ මෙතන සර්ච් කරලා එසල්නේ මෙන්න මේ විදිහට මේ ඇප් එක ඔයාලා මේක මම දැන් ඉන්ස්ටෝල් කරලා තියෙන මේ ඇප් එක ඔයාලා ඊට පස්සේ ඉන්ස්ටෝල් කරගෙන ඕපන් කරගන්න යාළුවනේ මම මේ විදිහට ඕපන් කරගන්න ඇප් එක යාළුවනේ හරියන්නේ එතකොට ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. ඔයාලා මෙන්න මෙතන next කියලා තියෙනවා ඉතින් බටන් එකක්. අන්න next කියන එක දෙන්න යාළුවනේ. තවත් මේ වගේ එකක් එනවා. ඔයාලා මෙතන next දීගෙන නේගෙන යන්න යාළුවනේ. ඊට පස්සේ මෙන්න මෙතන අන්තිමේ තියෙනවා next කියලා අන්න ඒක දෙන්න යාළුවනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි යාළුවනේ. ඔයාලට මෙන්න මේ ආයෙත් තියෙනවා පොඩි බටන් එකක් අන්න ඒක උඩ පාට ටච් කරන. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා යාළුවනේ. ඔයාලගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එකට මෙතන තියෙනවා ඔයාලට okay කියලා අන්න ඒක දෙන්න යාළුවනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් එනවා. මේකෙන් ඔයාලට තියෙන්නේ ඔයාලගේ කැමරා එකට allow කරන්න ඕන යාළුවනේ කැමරා එකකින් කියන්නේ මේක වැදගත් වෙන්නේ ඔයාලගේ ෆෝන් එක අල්ලන කෙනාගේ ෆොටෝ එකක් වදිනවා ඔයාලගේ ලොක් එක අරපු කෙනාගේ ෆොටෝ එකක් වදිනවා ඒතුළු මෙතන allow කියන එක ලබා දෙන්න යාළුවනේ ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා යාළුවනේ මේකෙන් ඔයාලා okay කියන එක ලබා දෙන්න ඊට පස්සේ මේ විදිහට ඔයාලගේ app load වෙනවා යාළුවනේ ඊට පස්සේ යාළුවනේ ටික වෙලාවක් මේක ඉන්න ඕන යාළුවනේ ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා යාළුවනේ ඔයාලා මේකෙන් මෙන්න මේ WTMP කියන ඇප් එක තෝරගෙන මෙන්න මේ විදිහට ටච් කරන්න යාළුවනේ. ඊට පස්සේ මෙතන එනවා allow usage run එක වල මෙන්න මේ විදිහට okay කරගන්න යාළුවනේ. හරි යාළුවනේ ඊට පස්සේ මෙන්න මේ විදිහට අපි යනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ බටන් එක දැන් green බටන් එකක් කියලා තියෙනවා. ඒ කියන්නේ ඇප් එකේ මූලික වැඩ කටයුතු දැන් අවසానයි. යාළුවනේ ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ ඉන්නේ settings බටන් එකක් තියෙනවා. අන්න ඒක ටච් කරන්න යාළුවනේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ටිකක් පහළට යන්න. මෙන්න මෙතන තියෙනවා ඔයාලට මෙන්න මේ විදිහේ settings එකක් ඔයාලා මෙන්න මේක ටික් එක දාගන්න යාළුවනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා යාළුවනේ. ඔයාලට මෙන්න තියෙනවා activate කියලා තියෙනවා. අන්න එතන ටච් කරන්න යාළුවනේ මේ ඉන්ටර්ෆේස් එක ආවම. ඊට පස්සේ යාළුවනේ ඔයාලගේ දැන් ඇප් එකේ මූලික කොටස් ටික හරි යාළුවනේ. ඒ කියන්නේ දැන් ඔයාලගේ ඇප් එක මේ ඇප් එක ඔයාලගේ ෆෝන් එකට දැන් එන්ටර්ලා තියෙනවා. අපි බලමු මේ ඇප් එක දැන් වැඩ කරනවද කියලා. මම මේ විදිහට මගේ ෆෝන් එක ඔෆ් කරනවා යාළුවනේ. දැන් මොන්න මගේ ෆෝන් එක ඔෆ් කරා යාළුවනේ. ඊට පස්සේ මේ විදිහට මම මගේ ෆෝන් එක ඔන් කරලා දැන් මේ විදිහට ඔන් කරා ඊට පස්සේ මේ විදිහට අපි බලමු ඇප් එකට ගිහිල්ලා ඔයාලට පේනවාද මෙන්න මේ විදිහට දැන් මගේ ඇප් එකේ වැටලා තියෙනවා වෙලාවත් එක්කම මම ඔන් ඔෆ් කරපු වෙලාව මෙන්න මේ විදිහට යනවා ඒතකොට ඔයාලට පේනවාද මෙන්න මේ විදිහට මගේ වැටලා තියෙනවා මෙතන මම මේ විදිහට ලොක් එක ඇරියා කියලා මගේ ෆොටෝ එකකුත් මේ උඩින් වැටලා තියෙනවා මේ විදිහට තමයි යාළුවනේ ඇප් එකේ වැඩ කටයුතු සිදු වෙන්නේ මේක ඔයාලට ගොඩක්ම වටිනවා යාළුවනේ මේ ඇප් එක මොකද ඔයාලගේ ෆෝන් එක කවුරුහරි හොරෙක් ගත්තොත් නැත්නම් ඔයාලගේ කවුරු හරි අරන් මේ ඔයාලගේ ෆෝන් එකේ විස්තර ඔයාලට හොරෙන් අරන් මොනවා හරි කරවත් ඔයාලට එයාව හොයාගන්න පුළුවන් යාළුවනේ මේ ෆොටෝ එක වැදීම තුලින් යාළුවනේ මේ විදිහට තමයි යාළුවනේ මේ ඇප් එක ඔයාලගේ වැඩ කරන්නේ මේ ඇප් එකේ ඔයාලා පාවිච්චි කරලා ඉවර නම් මේක ඔෆ් කරන්න වෙන මෙන්න මේ green button එක උඩ ටච් කරාපුන මේ ඇප් එක ඔෆ් වෙනවා යාළුවනේ ඒ කියන්නේ ඔයාලට ඕනි වෙලාවට මේක ඔන් කරගන්න පුළුවන් යාළුවනේ මේ විදිහට තමයි යාළුවනේ මේ ඇප් එකේ වැඩ කැලේ ටික සිද්ධ වෙන්නේ යාළුවනේ මේ වගේ තාක්ෂණයක දැනුම ඔයාලට හැමදාමත් දැනගන්න පුළුවන් නම් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන ඉස්සර තියෙන bell icon එක touch කරලා notification all කරලා තියාගන්න. එතන මෙන්න අලුත් තාක්ෂණයේ නවතර සමගින් ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනින් හමු යමු.